ඔයගොල්ලන්ට අද මේ වීඩියෝ එකෙන් කරන්නේ PCV valve එක ගැන. PCV valve එක. PCV valve එක කියන්නේ ඒ කියන්නේ මාතෘකාවක වගේ ඇත්තටම PCV valve එක පුංචි valve එකක් වුණාට ඒකෙන් එන්ජින් එකට වෙන බලපෑම ගොඩක් වෙනවා. ගොඩක් ඒ කියන්නේ repair සාමාන්‍ය PCV valve එකක් දෝෂ වෙන ප්‍රවණතාවය ගොඩක් අඩුයි. අඩු වුණාට දෝෂයක් ආවොත් මම මේ කියන ලෙඩ වෙන්න පුළුවන් මේ PCV valve එක නිසා වෙන්න පුළුවන්. ඒකයි මම අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න කියලා හිතුවේ. අපි බලමු මොකද්ද මේ PC මුලින්ම මම කියන්න මේ PC valve එකෙන් මොකද්ද වෙන්නේ? PC valve එක කොහොමද වැඩ කරන්නේ? ඊට පස්සේ PC valve එකෙන් ඒ කියන්නේ දෝෂයක් PC valve එක නිසා ආව නම් කොහොමද අපි චෙක් කරගන්නේ කියලා පොඩ්ඩක් බලමු. මුලින්ම කියන්නේ මේ PC valve එක මොකද්ද මේ කාර්යය කියලා. අපි බලමු මුලින්ම මේකේ වෙන්නේ මොකද්ද කියලා. PC valve එකේ ප්‍රධාන කාර්යය තමයි එන්ජින් එකේ blow by gas එක. ඒ කියන්නේ blow by gas එක කොහොමද හැදෙන්නේ කියලා තමයි දැන් මම ඔයගොල්ලන්ට මේ පැහැදිලි කරන්නේ මුලින්ම. ඔගොල්ලන්ට මේ පේනවා මම මේ රූප සටහන විදිහට පැහැදිලි කරනවා. එයා ක්ලීනරෙන් එයා ඇවිල්ලා පිස්ටන් එක ඒ කියන්නේ පල්ලෙහාට යනකොට ඉන්ටේක් එකෙන් ඔක්සිජන් දෙනවා. ආපහු ඊට පස්සේ පිස්ටන් එක උඩට යනකොට කම්ප්‍රෙෂර් වෙනවා. කම්ප්‍රෙෂර් වෙලා ස්පාර්ක් ප්ලග් එකේ ඉග්නයිට් ඒ කියන්නේ ඒ වෙලේ ඉග්නයිට් වුණාම පිස්ටන් එක කියන්නේ පවර් ස්ට්‍රෝක් එක. පවර් ස්ට්‍රෝක් පිස්ටන් එක පල්ලෙහාට යන පල්ලෙහාට යන වෙලාවේ මෙන්න මේ රින්ග්ස් ඔයගොල්ලන්ට පේන මේ රින්ග්ස් අතරින් කොච්චර ඕනම එන්ජින් එකක් සාමාන්‍ය හොඳ වුණත් 100 ඒ කියන්නේ 100%ක්ම මේක සීල් වෙලා නැහැ. මේකේ යම් කිසි ප්‍රමාණයක් මේ blow by gas එක මේ එන්ජින් එක ඇතුළට ඇතුල් වෙනවා. ඒ මේ ගෑස් එක. ඒ කියන්නේ මේ ගෑස් එක පරිසරයට අහිතකර ගෑස් එකක්. ඒ කියන්නේ මේක ආපහු දැන් මේක එන්ජින් එක ඇතුලේ තියන්නත් බෑ. මොකද එන්ජින් එක ඇතුලේ තිබ්බොත් එන්ජින් එකේ ඇතුලේ මේ blow by gas එක එන්ජින් ඔයිල් එක මික්ස් වුණොත් එන්ජින් රිපෙයාර් එකක් වුණත් එන්න පුළුවන්. හින්දා ඒ කියන්නේ ඔයිල් ස්ලජ් එකක් වෙලා ඝන වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දැකලා ඇති. ඒ වගේ වෙනවා මේ blow by gas එක එන්ජින් එක ඇතුලේ රැඳුනොත්. ඒක නැති කරන්න ඒ කියන්නේ ටෙක්නිකල්ව ඒ කියන්නේ සාමාන්‍ය මේ වාහන රිපෙයාර් නිෂ්පාදක ඒ කියන්නේ මේවා හදපු අය ඒගොල්ලෝ නිෂ්පාදනය කරන මේ PCV valve එක. මොකද්ද මේ PCV valve එකෙන් වෙන්නේ මේ blow by gas එක මේ PCV valve එක හරහා එන්ජින් ඒ කියන්නේ එන්ජින් එකෙන් අයින් කරලා හැබැයි පරිසරයට මුදා හරින්නේ නැහැ. මොකද්ද? පරිසරයට ඒ කියන්නේ මේ blow by gas එක එන්ජින් එක ඒ කියන්නේ අපිට එලින්ම මේ එළියට දාන්න පුළුවන්. එහෙම නැහැ. මොකද්ද කරලා තියෙන්නේ? ආපහු මේක පරිසරයටත් හොඳ නැති නිසා මේ PCV valve එක හරහා ආපහු එන්ජින් එක ඇතුළටම ගන්නවා. එන්ජින් එක ඇතුළට අරන් ආපහු again burn කිරිල්ලක් තමයි වෙන්නේ. ආපහු මේ එන්ජින් එකේ වැඩ කිරීමට සලස්වනවා. ඕක තමයි මේ PCV valve එකේ ප්‍රධාන කාර්යය. එතකොට ඔයගොල්ලෝ හිතන්නේ මේ PCV valve එක හොඳට වැඩ කරනකොට මේ සිස්ටම් එක හරියට වැඩ කරනවා. ඒ කියන්නේ blow by gas එක සාමාන්‍ය ඕන එන්ජින් එකක පුංචි හරි blow by gas එකක් තියෙනවා. ඒ gas එක එන්ජින් එක ඇතුලේ තියන්නේ නැතුව PCV valve එකෙන් ආපහු ඉන්ටේක් එකට ඉන්ටේක් එක පැත්තට ඉන්ටේක් මැනිෆෝල්ඩ් එකට ලබා දීලා ආපහු මේ පිස්ටන් හරහා ආපහු බර්න් කිරිල්ල තමයි වෙන්නේ. එතකොට දැන් අපි බලමු ඔක තමයි මේකේ සිස්ටම් එක. කියන්නේ PCV valve එක හොඳට තියෙනවා ඕක තමයි වෙන්නේ. දැන් මම ඔයගොල්ලන්ට මාතෘකාවේ කිව්වා වගේ එන්ජින් එකක් මික්ස් ෆයර් වෙන්න පුළුවන්. ඒ වගේම එන්ජින් එකක් ඔයගොල්ලෝ හිතන්න පුළුවන් අයියෝ එන්ජින් එක ගෙවිලා වෙන්න පුළුවන්. එහෙම කියලා හිතන්න පුළුවන්. එහෙම වෙන්න මේ PC valve එක බලපානවා. කොහොමද වෙන්නේ? මම මුලින්ම මේක සාමාන්‍ය PC valve එක මේකේ වැඩ කරන විදිහ මම කියන්නේ. PC valve එක සාමාන්‍යයෙන් ඒ කියන්නේ එන්ජින් එක idle එකේදී ඒ කියන්නේ සාමාන්‍ය normally idle එකේදී PC valve එක සාමාන්‍ය සම්පූර්ණ ඒ කියන්නේ 100%ක්ම open වෙන්නේ නැහැ. මේක සාමාන්‍ය චුට්ටක් භාගයක් පාසලේ අඩුව පොඩ්ඩයි තමයි open වෙන්නේ. මොකද එන්ජින් එක idle එකේදී ඔයගොල්ලෝ දන්නවා එන්ජින් එක එතකොට වැඩ කරන්නේ slow. මීට එන්ජින් එක කැරකෙනකොට මේකෙන් නිකුත් වෙන blow by gas එකට වැඩි gas එකක් මේක ඇතුලේ නැහැ. එතකොට මොකද මේක full open වෙන්න බෑ. full open වුණොත් vacuum leak එකක් වෙනවා. ඒ නිසා ටෙක්නිකල් අය ඒගොල්ලෝ හදලා තියෙන මේක සාමාන්‍ය විදිහට open මේක check valve එකක්. මේක මෙහෙම තිබ්බට check valve එකක්. මේක one way valve එකක්. මේකෙන් හැමතිස්සෙම එක පැත්තකට විතරයි වැඩ කරන්නේ. මේ valve එක හැමතිස්සෙම එක පැත්තකට තමයි වැඩ කරන්නේ. ඒ නිසා මේ check valve එක වැඩ කරන්නේ pressure එකට. ඒ කියන්නේ intake එකේ ඔයගොල්ලෝ පේනවා මේ breather hose එක අනිත් එක ඔයාලා ඔයගොල්ලෝ බලනවා ඇති මෙතන දැන් මම hose දෙකක් ඇඳලා තියෙනවා. එකක් උඩින් ඇවිල්ලා මේක breather hose එක. මේක PCV valve එක. breather hose එක කියන්නේ අනිවාර්යෙන් ඕනම එන්ජින් එකක
ඒ කියන්නේ මෙතන throttle body එකේ තියෙන throttle body එකේ මේ butterfly එකෙන් මේ පැත්තේ engine එකේ vacuum තමයි වෙන්නේ. ඒ කියන්නේ මෙතනින් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ butterfly එකෙන් බටර්ෆ්ලයි එක ඇතුළ මේ ඇතුළ කොටස තියෙන මේ ඇතුළ කොටස වැකුම් වෙනවා. ඒ කියන්නේ එන්ජින් එකේ වැකුම්. මේ පැත්ත එහෙම නැහැ. ඊට අනිවාර්යෙන් බ්‍රීදර් හෝස් එක ඔයගොල්ලෝ බලන්න. ඒක මේ බ්‍රීදර් හෝස් එක හැමතිස්සෙම තියෙන්නේ බටර්ෆ්ලයි එකෙන් එළියේ. PCV වැල් එක හැමතිස්සෙම තියෙන්නේ මේ ඒ කියන්නේ බට වැකුම් වෙන පැත්ත. එන්ජින් එක ඇතුළට තමයි ඒ කියන්නේ ඉන්ටේක් එක පැත්තට තමයි හැමතිස්සෙම PCV වැල් එක. ඔයගොල්ලෝ අපි මුලින් වීඩියෝ එකක් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. මම ඒක පෙන්නන්න. බ්‍රීදර් හෝස් එක කොහොම සෙට් වෙන්නේ මේ PCV වැල් එක කොහොම සෙට් වෙන්නේ. මේ වීඩියෝ එක පොඩ්ඩක් බලමු. Toyota 4 cylinder engine එකක් මේක. මේකේ ඔයගොල්ලන්ට මම PCV වැල් එකයි මේ තියෙන PCV වැල් එක. PCV වැල් එකේ හෝස් එක කෙලිම ඉන්ටේක් එකට තමයි යන්නේ වැකුම් ලයින් එකට. එතකොට මේක බ්‍රීදර් හෝස් එක. බ්‍රීදර් හෝස් එක කෙලින්ම එයා ක්ලීනර් හෝස් එකට තමයි සෙට් වෙන්නේ. ඒ කියන්නේ වැකුම් ලයින් එකට ඉස්සෙල්ලා. ඒ කියන්නේ බටර්ෆ්ලයි එකෙන් ඉස්සරහට තමයි සෙට් වෙන්නේ. ඔයගොල්ලන්ට පේන මේ ඇක්සලරේටරේ ඒකට ඉස්සරහෙන් තමයි සෙට් වෙන්නේ. ඒක එතකොට PCV වැල් එක හැමතිස්සෙම බටර්ෆ්ලයි එකෙන් ඉස්සරහ ඔයගොල්ලන්ට මේක පේන මේ බ්‍රීදර් හෝස් එක බටර්ෆ්ලයි එකෙන් අනිත් පැත්තට. ඒ කියන්නේ වැකුම් නැති පැත්තට. ඔක තමයි ලොකේෂන් දෙක. හරි. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවහම ඔයගොල්ලන්ට තේරෙනවා ඇති බ්‍රීදර් වැල් එක බ්‍රීදර් එක කොහොමද තියෙන්නේ PCV වැල් එක කොහොමද තියෙන්නේ කියලා. ඒ කියන්නේ මම ඔයගොල්ලන්ට මේ පැහැදිලි කරේ මේ දෙක තේරුම් නැත්නම් ඔයගොල්ලෝ මේ දෙක දැන් මේ දෙකෙන් කාර්ය දෙක මේකෙන් කරන්නේ ෆ්‍රෙෂ් එයා. ඒ කියන්නේ ඇතුළට ෆ්‍රෙෂ් එයා එන්ජින් එක ඇතුළට ලබා දීමක් වෙන්නේ. මේකෙන් කරන්නේ මේකේ බ්ලෝ බයි ගෑස් එක එන්ජින් එකෙන් ඉවත් කරලා ආපහු එන්ජින් එක ඇතුළට ගෙන්න ගැනීම තමයි සිද්ධ වෙන්නේ. ඒක දැන් මම පැහැදිලි කරේ දැන් මම ඔයගොල්ලන්ට දැන් මේක පෙන්නන්න මේ අයිඩල් එකේදී ඔයගොල්ලෝ බලන්න අයිඩල් එකේදී මේ වැල් එක ඕපන් වෙන්නේ භාගයට වගේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 100ට අපි නිකන් හිතමු 140ක් වගේ ඕපන් වෙනවා. මොකද හේතුව වැල් එක සම්පූර්ණ වැඩ කරන්නේ නැති වෙන්න හේතුව තමයි මේ වැල් එකේ ඔයගොල්ලන්ට පේන මේ වැල් එක මෙතන චෙක් වැල් එකක් තියෙන්නේ. චෙක් වැල් එක වැඩ කරන්නේ මේ එන්ජින් එකේ වැකුම් එක. ඒ කියන්නේ එන්ජින් එක අයිඩල් එකේදී මේ එන්ජින් එකේ මේ ඉන්ටේක් එකේ වැකුම් වැඩි. වැකුම් වැඩි වුණාම මේ චෙක් වැල් එක ඇදලා එයා ක්ලෝස් කරගන්නවා. ඒ කියන්නේ අවශ්‍ය ප්‍රමාණයට වැඩිය කියන්නේ ෆුල් ඕපන් වෙන්නේ නැහැ. හාෆ් ඒ කියන්නේ 130ක් 40ක් ඔය වගේ භාගයට ඕපන් වෙනවා. වැකුම් එකෙන් ඇදලා ගන්නවා. අරගෙන මේ වැල් එක භාගයට තමයි ඕපන් වෙන්නේ. මොකද හේතුව භාගයට ඕපන් වෙන්න හදලා තියෙන්නේ මේ බ්ලෝ බයි ගෑස් එක එන්ජින් එක සාමාන්‍ය ස්ලෝ RPM එකේදී වැඩි බ්ලෝ බයි එකක් එන්නේ නැහැ. එතකොට ලොකු අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ අපිට මේ වැල් එක සම්පූර්ණ ඕපන් කරන්න. එතකොට මොකක්ද වෙන්නේ? මේ වැල් එක භාගයට ඕපන් වෙන්න තමයි මේ වැල් එක හදලා තියෙන්නේ. එතකොට දැන් අපි තුමු එන්ජින් එක RPM එක හරි වැඩි. අපි තුමු high RPM එක. ඔයගොල්ලෝ හිතන්න high RPM එකේ මේ වැල් එක ෆුල් ඕපන් වෙනවා. මොකද්ද වෙන්නේ? එතකොට ඔයගොල්ලෝ දන්නවා high RPM එකේ එන්ජින් එකේ වැකුම් අඩු වෙනවා. මේ throttle valve එක සම්පූර්ණ ඇරුණාම එන්ජින් එකේ වැකුම් ප්‍රමාණය අඩු වෙනවා. throttle එක වැහුණාම තමයි වැකුම් වැඩි වෙන්නේ. ඉතින් එන්ජින් එක අපි වේගෙන් යනකොට රේස් කරනකොට මේ throttle body එක ඕපන් වෙනවා. ඕපන් වුණාම එන්ජින් එකට ඇතුල් වෙන වැකුම් ප්‍රමාණය ගොඩක් අඩු වෙනවා. අඩු වුණාම මේ වැල් එක ඕපන් වෙනවා. මේ වැල් එක මෙතනින් ඕපන් වෙනවා. ඒ කියන්නේ blow by gas එක වැඩියෙන් ඉක්මනින්. ඒ කියන්නේ එන්ජින් එක high RPM එකකින් කැරකෙනකොට blow by gas එක වැඩියෙන් ඕනේ. ඒ වැඩියෙන් එන blow by gas එක යවන්න ක්‍රමය තමයි මේ වැල් එක full open වෙනවා. එතකොට fully open වුණාම මොකද්ද වෙන්නේ? blow by gas එක වැඩියෙන් යනවා. එතකොට වැඩියෙන් ගිහින් ආපහු ඔක රීසර්කියුලේට් තමයි වෙන්නේ. ඕක තමයි සිස්ටම් එක. මම මේ වැල් එක වැඩ කරන විදිහ තමයි කිව්වේ. high RPM එකේදී මේක fully open තියෙනවා. low RPM එකේදී කියන්නේ idle එකේදී මේක භාගයට වගේ තමයි open වෙලා තියෙන්නේ. මේ PC වැල් එක වැඩ කරන විදිය. එතකොට අපිට බලමු දැන් මේකෙන් දෝෂ දැන් මම ඔයගොල්ලන්ට මේක වැඩ කරන විදිහ බලලා මේකේ ප්‍රධාන එක තමයි මැකැනිකල් විදිහට අපිට මේකේ දෝෂ තමයි බලන්න ඕනේ. ඒ කියන්නේ මේකේ දෝෂයක් ආවම කොහොමද හොයන්නේ කියලා තමයි බලන්න ඕනේ. මේ වෑල් එක දෝෂ වෙන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔයගොල්ලන්ට තේරෙනවා මේ වෑල් එකක් මේ චෙක් වෑල් එක කැඩුනහම එකක් ස්ටක් ඕපන් වෙන්න පුළුවන් අනිත් එක ස්ටක් ක්ලෝස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වෑල් එක වැඩ කරන්නේ නැති වුනහම එකක් ස්ටක් වෙන්න පුළුවන් ඕපන් වෙලා අනිත් එක ස්ටක් ක්ලෝස් වෙලා. එතකොට අපි බලමු එන්ජින් එකේ මේ වැල් එක ස්ටක් අපිට මුලින්ම ස්ටක් ක්ලෝස් වුණා කියලා මොකද්ද වෙන්නේ? ස්ටක් ක්ලෝස් වුණාම ඕගොල්ලෝ බලන්න මේ වැල් එක දැන් මෙතනින් ක්ලෝස් වෙලා තියෙන මේක වැඩ නැහැ.
මේ වැල් එක ක්ලෝස් වුණාම මොකද්ද වෙන්නේ? එන්ජින් එක වැඩ කරනවා. එන්ජින් එක වැඩ කරනකොට මේක බ්ලෝ බයි ගෑස් එක ඒ විදිහට වැඩ කරනවා. මේ බ්ලෝ බයි ගෑස් එක මේක ඇතුලේ මොකක්ද වෙන්නේ? මේ බ්ලෝ බයි ගෑස් එක මේකේ ප්‍රෙෂර් එකක් ඇති වෙනවා. ප්‍රෙෂර් එක වැඩි. මොකද මෙයාට යන්න තැනක් නැහැ. මෙයා කොහෙන් එතකොට මොකක්ද වෙන්නේ? බ්ලෝ බයි ගෑස් එක වැඩි වුණාම එන්ජින් එක ඔයගොල්ලන්ට පේනවා. ඔයගොල්ලෝ දැන් එන්ජින් එක අපිටම මෙතන ඔයිල් කැප් එක තියෙනවා. ඔයිල් කැප් එක ගැලවුවත් ප්‍රෙෂර් එක ඔයගොල්ලන්ට ගලවන ප්‍රෙෂර් එක වැඩි. තව දෙයක් තමයි මෙතන අපි හිතමු ඔයිල් කූර කියලා ඔයගොල්ලෝ පේන මෙතන එහෙම ඔයිල් කූර තියෙනවා. මේ ඔයිල් කූරේ සමහර විට ඔයගොල්ලෝ ඔයිල් කූර මෙහෙම අදින්න ඕනේ නැහැ. සමහර වෙලාවට ඔයිල් කූර ඉබේම ගැලවෙන ප්‍රෙෂර් එක කියන්නේ මේක ස්ටක් ක්ලෝස් වුණාම ප්‍රෙෂර් එක වැඩිනේ යන්න තැනක් හොයනවා එයා. ඒතර මේ ඔයිල් කූරෙන් එන්න පුළුවන් ප්‍රෙෂර් එක. එහෙම යන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් ඔයගොල්ලෝ හිතන්නේ සමහරලාට සමහර එන්ජින් වල ඔයගොල්ලෝ රිපෙයාර් කරනවා අයියෝ හැමතිස්සෙම මේකේ ටැපට් කාර පැකින් එක ලීක් ගියා. ඒක ක්‍රෑන්ක් එකේ ඔයිල් සීල් එක නැත්නම් කෑම් එකේ ඔයිල් සීල් එක දැම්ම ඒත් ලීක් වෙනවා කියලා කියයි. සමහරට හේතුව වෙන්න පුළුවන් මේකේ ඒ කියන්නේ මේ PC වැල්ල. මොකද හේතුව ස්ටක් ක්ලෝස් වුණාම එයා බලනවා දුර්වල තැනක් බලලා එතනින් ඔයිල් ටික කියන්නේ ප්‍රෙෂර් එක යවනවා. ප්‍රෙෂර් ගියාම ඔයිල් සීල් ලීක් වුණා. ඔයගොල්ලෝ ඔයිල් සීල් එක දැම්ම වෙන්න පුළුවන්. දැම්මට ආපහු ලීක් වෙනවා. මොකද වෙන්නේ හේතුව? හේතුව මේ PC වැල. ඒකයි. ඔයගොල්ලෝ මොකක් හරි ඔයිල් ලීක් එකක් ඕනට වැඩි නම් ඔයගොල්ලන්ට තේරෙනවා නම් මේකේ ඔයිල් ලීක් එක ටිකක් වෙනස්. ඒ කියන්නේ හැදුවත් ආපහු ඒක වෙනවා නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ PC වැල් එක චෙක් කරන්න. මේක ස්ටක් ක්ලෝස් වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ වැහිලා තියෙන්න පුළුවන්. අනිවාර්යයෙන් මෙතනින් ක්ලෝස් වුණොත් ඒ ප්‍රෙෂර් එකට මේ වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ට කෙලින්ම හිතෙනවා එතකොට මේ අන්ඩර් කම්ප්‍රෙෂර් වගේ කියන්නේ එන්ජින් එක ගෙවිලා කියලා හිතෙන්න පුළුවන්. මොකෝ ගොඩාක් වෙලාට ගෙවුනහම වෙන දේම තමයි ඒ කියන්නේ ඔයිල් කූලර්ස් වල ප්‍රෙෂර් එක වැඩි දුම දානවා. මොකෝ මේ කම්බක්ෂන් චැම්බර් මේකේ ප්‍රෙෂර් එක යන්න තැන තමයි මේ පිස්ටන් වල උනත් ඇතුලේ මේ ගෑස් එක හින්දා දුම දාන්න පුළුවන්. ස්ටක් ක්ලෝස් වුණාම වෙන්න පුළුවන්. එතකොට දැන් සාමාන්‍ය ඔයගොල්ලන්ට එන්ජින් එකක් දැන් එන්ජින් එකක් ලෙඩක්ද කියලා PC වැල් දැන් මේ වගේ ලෙඩක් ආවම එන්ජින් එක රිපෙයාර් එකක් කරනවට වඩා ලේසි PC වැල් එක චෙක් කරන එක. මොකෝ සාමාන්‍යයෙන් එන්ජින් එක ඒ කියන්නේ ඇත්තටම එන්ජින් කන්ඩිෂන් එක නැති වුනහම ඒ කියන්නේ එන්ජින් එක රිපෙයාර් කරන විදියටම දෝෂ ඇති වෙන්න පුළුවන් PC වැල් එක ස්ටක් ක්ලෝස් වුනහම. එතකොට අනිත් එක මොකද්ද? ස්ටක් ඕපන්. මේ ස්ටක් ඕපන් කියන එකේ වෙන කාර්යයක්. ස්ටක් ඕපන් එකෙන් තමයි මම අර කියපු විදිහට ස්ටක් ඕපන් වුනහම එන්ජින් එකක් මිස්ෆයර් වෙන්න පුළුවන් කියලා මම කිව්වා. ඔයගොල්ලෝ ඒතර බලමු මිස්ෆයර් එකක් වෙන්න පුළුවන් කොහොමද? එන්ජින් මේක ස්ටක් ඕපන් වුනහම මොකද්ද වෙන්නේ? මේකේ ඇතුලේ දැන් අයිඩල් එකේදී කියලා හිතන්න ඔයගොල්ලෝ අයිඩල් එකේදී මේ එන්ජින් එකට මෙච්චර අවශ්‍ය නැහැ මේ වැකුම්. ඒ කියන්නේ මේ ඔක්සිජන්. මේකේ දැන් අපි හිතමු දැන් මේකේ බ්ලෝ බයි ගෑස් එක තියෙනවා අයිඩල් එකේදී එන්ජින් එකට ලොකු මේ මොකෝ මේක බාගෙට හදලා තියෙන්නේ ඒකයි. මේකේ බ්ලෝ බයි ගෑස් එකක් වැඩිපුර මෙව්ව වෙන්නේ නැහැ. එතකොට මේකෙන් අවශ්‍ය නැහැ සම්පූර්ණ ඕපන්. මේක ස්ටක් ඕපන් වුණොත් හැමතිස්සෙම මේක එන්ජින් එක වැකුම් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේකෙන් එන්ජින් එක වැකුම් වෙනවා. මෙතන එන්ජින් එක මේකෙන් වැකුම් වෙලා මේකේ මේ බ්‍රීදර් හෝස් එකකින් එන ඔක්සිජන් නේ උනත් එයා මේ ඔක්සිජන් උනත් මේකෙන් ඇදලා ගන්න පුළුවන්. මේක ස්ටක් ඕපන් වෙලා තියෙන අයිඩල් එකේදී එතකොට එයා ප්‍රමාණයට වැඩිය ගන්න. එතකොට මොකද්ද වෙන්නේ? අන්මීට් එතකොට මේ මොකද්ද මේ එතකොට මේ මීටර් ඒ කියන්නේ අවශ්‍ය ප්‍රමාණයට වැඩිය එයා මේ එන්ජින් එකට ඇතුල් වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? එන්ජින් එක මිස්ෆයර් වෙනවා. මොකෝ ඔක්සිජන් ප්‍රමාණයට වැඩිය අඩුවෙන් මේ ෆියුල් වැඩ කරන්නේ. මොකෝ ඔක්සිජන් වැඩිපුර හම්බ වෙනවා. මොකෝ මේක ස්ටක් ඕපන් වෙලා තියෙනවා. ඒතකොට ගොඩක් වෙලාට අයිඩල් එකේදී මිස්ෆයර් වෙන්න පුළුවන්. රෆ් අයිඩල් වෙන්න පුළුවන්. එතකොට හෙසිටේෂන් මොකක් හරි වෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට හරි ලේසි ඒ කියන්නේ මේ වගේ ලෙඩක් ආවොත් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට සැකයි නම් මේක මේකේ ලෙඩක් කියලා ඔයගොල්ලෝ මේක අඬුවකින් හරි මොකක් හරි අඬුවකින් මේක පොඩ්ඩක් මේ පින්ච් කරලා බලන්න. ඒ කියන්නේ නවලා බලන්න ලෙඩේ හරි. ඒතකොට ස්කෑනර් එකකුත් තියෙන්න ඕනේ. මොකෝ ෆියුල් ට්‍රීම් එක බලලා තමයි ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. අපි හිතමු බලලා තියෙනවා ලීන් කන්ඩිෂන් එකක් දාලා 120ක් තෙල් වැඩි කියලා. මේ ලීන් කන්ඩිෂන් එක කියලා. එතකොට මොකද්ද ඔයගොල්ලන්ට මේක පොඩ්ඩක් මෙහෙම පින්ච් කරලා බලන්න. එතකොට මේ 120යි මීට අඩු වෙනවා ඔයගොල්ලන්ට පේනවා 100ට. ඒක චුට්ට අඩු වෙනවා නම් ඒ කියන්නේ අනිවාර්යයෙන් මේකේ වැකුම් ලීක් එකක් හින්දා තමයි මේ 120 ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා ඔයගොල්ලන්ට මේක ස්ටක් ඕපන් වුණාම අනිවාර්යයෙන් ඒක බලත හැකියි. එතකොට ඔයගොල්ලෝ දැන් මේක අනිත් එක මේක ස්ටක් ඕපන් වුණාම ඔයගොල්ලන්ට මේ අපි හිතමු මේ ඔයිල් බලන කූර වුණත් වැකුම් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ කැප් එක ඔයිල් කැප් එක ඔයිල් දාන කැප් එක තියෙන්නේ.
ඒක ඇප් එක වුණත් ඔයගොල්ලෝ ඕපන් කරලා අත තිබ්බහම ඇදලා ගැනීමක් තියෙනවා. මොකෝ මේ සිස්ටම් එකම වැකුම් වෙනවා. මේකෙන් වැකුම් වෙලා මේ හැම වැකුම් එන්ජින් එක වැකුම් වෙනවා. ඇයි මේක ස්ටක් ඕපන් නේ. එතකොට ඔයගොල්ලන්ට PC වෑල් එකක් ගියාද කියලා පෙට්‍රල් එන්ජින් හරි ලේසියෙන් බලන්න පුළුවන්. ඔයිල් කැප් එක ගලවන්න. ගලවලා නිකන් අත තිබ්බහම ඇතුලේ වැකුම් වෙලා නිකන් අත ඇදලා ගැනීමක් ඔක වෙනවනේ අනිවාර්යෙන් PC වෑල් එක ස්ටක් ඕපන් වෙලා. ඔය ටික තමයි මම PC වෑල් එක ගැන ඔයගොල්ලෝ මේක පොඩි දෙයක් වගේ පෙවුනට ඇත්තටම මේකෙන් ලොකු කාර්යයක් වෙනවා PC වෑල් එකෙන්. ඉතින් ඕක තමයි මේ අද මේ වීඩියෝ එකෙන් කිරුවේ. මට හිතෙනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා කියලා. ඉතින් ඔයගොල්ලෝ හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන්. ඒ කියන්නේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලෝ බලපු අද සබ්ස්ක්‍රයිබ් නොකරපු එකේ නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ගොඩක් ඒක ලොකු උදව්වක් මට. ඒකට මට වීඩියෝ කරන්න. තව වීඩියෝ මම කොහොමද ඉස්සරහට දානවා. මම ඒවා කියන්නේ ගොඩක් වීඩියෝ දානවා ඉස්සරහට අනිවාර්යෙන්. ඔයගොල්ලෝ ඉතින් බලන්න. ඕක තමයි අද මේ සිස්ටම් එක PC වෑල් එක ගැන මම කිව්වේ. ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට මම මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඔයාලට හැමෝටම සුබ දවසක්.